අපි කලින් වීඩියෝ එකේදී බැලුවා අල්ට්‍රාසොනික් සෙන්සර් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ LDR එකක් භාවිත කරන්නේ කොහොමද කියලා. මේ LDR එකෙන් අපිට පුළුවන් ආලෝක තීව්‍රතාව ප්‍රමාණාත්මක අගයකට මැනගන්න. හරි. අපි සර්කිට් එක හදලා බලමු. මම මුලින්ම Arduino board එක ගන්නවා. ඊළඟට LDR එක ගන්න ඕනේ. Tinkercad වල මේ LDR එක තියෙන්නේ photo resistor කියලා. හරි. අපි දැන් LDR එක board එකට කනෙක්ට් කරගමු. LDR එකේ terminal 1 pin එක Arduino board එකේ 5 volt pin එකට කනෙක්ට් කරගන්නවා. ඊළඟට terminal 2 pin එක Arduino board එකේ තියෙන analog input pin එකට කනෙක්ට් කරගන්න ඕනේ. මම ඒක A1 pin එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ terminal 2 pin එක 1 kilo ohm resistor එකක් හරහා ground කරගන්නත් ඕනේ. හරි. අපි දැන් කෝඩ් එක ලියමු. මුලින්ම අපි ගත්ත pins ටික define කරගමු. මම LDR එක A1 pin එකට define කරගන්නවා. හරි. ඊළඟට void setup එක හදාගමු. LDR pin එක input එකක් විදිහට මම නම් කරගන්නවා. අපිට serial monitor එකත් අවශ්‍ය නිසා serial monitor එකේ bit rate එක 9600යි කියලා මම දාගන්නවා. හරි. ඊළඟට අපි void loop එක හදාගමු. මේකෙදි මුලින්ම integer type එකෙන් variable එකක් හදාගෙන LDR එකේ value එක ඒකට assign කරගන්න ඕනේ. මම ඒක LDR value කියලා හදාගන්නවා. ඊළඟට මම මේ LDR value එක serial monitor එකේ print කරගන්න කෝඩ් එක ලියා ගන්නවා. හරි. දැන් අපි කෝඩ් එක run කරලා බලමු. මේ LDR එක උඩ ක්ලික් කරලා ආලෝක තීව්‍රතාව වෙනස් කරගන්න පුළුවන්. අපි ඒක වෙනස් කරලා බලමු. LDR එකට වැටෙන ආලෝක තීව්‍රතාව වැඩි කරනකොට අපිට පේනවා serial monitor එකේ value එක වැඩි වෙනවා. ඒ වගේම LDR එකට වැටෙන ආලෝක තීව්‍රතාව අඩු කරනකොට අපිට පේනවා serial monitor එකේ value එක අඩු වෙනවා. මේ විදිහට අපිට පුළුවන් LDR එකක් භාවිත කරලා ආලෝක තීව්‍රතාව මැනගන්න. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.